දශක පහකට වැඩි විශ්වාසය සහ වගකීම සමග ශ්‍රී ලංකාවට කාගෝ එවන්න හොඳම තැන ට්‍රයිකෝ. රනිල් රාජපක්ෂ ආණ්ඩුව මේ රටේ පොදු ජනතා නැගිටීම් වලට බියේ විශේෂයෙන් මාලිමාව සමග අත්වල් බැඳගන්න මේ රටේ ජනතා පෙළ ගැස්මට බය වැදිලා මේ වෙනකොට ජාතික ජනබල වේගය අඩපණ කරන්න ගත්ත මඩ ව්‍යාපෘති ඒ වගේම කොපි කිරිලි ඔක්කොමත් ෆේල් වෙලා දැන් ව්‍යවස්ථා ගේමක් ගහන්න සූදානම් වෙමින් තියෙනවා කියලා අපිට දැනෙනවා. ඒ නිසා අපි දන්නවා මේ බලය අත්හරින්න අකමැති මේ රටේ මහ ජනතාවට වින කටපු මේ හොර නඩය මේ පාර්ලිමේන්තුව එහෙම නැත්නම් මේ රටේ ජනතාවගේ පරමාධිපත්‍ය එහෙම පිටින්ම කොල්ල කන්න එහෙම නැත්නම් පරමාධිපත්‍ය වලක්වන්න හදනවා නම් අපි රනිල්ලටයි රාජපක්ෂලටයි කියන්න ඕනේ ඒක ඔයගොල්ලන්ගේ හීනයක් විතරයි කියලා මතක තියාගන්න. ඒ මොකද මේ වෙනකොට කැබිනට් මණ්ඩලයේ අනුමැතිය දීලා තියෙනවා කියලා අපිට ආරංචි සමානුපාතික චන්ද්‍ර ක්‍රමයත් ඒවල කොට්ටාස ක්‍රමයත් යන දෙකෙන්ම මන්ත්‍රීවරු තෝරගන්න පාර්ලිමේන්තුවට. අපිට මතකයි පළාත් සභාව කොට්ටාස සීමා නිර්ණය කිරීම වලට විතරයි දැන් තියෙන බාධාව තියෙන්නේ සීමා නිර්ණය කිරීම කරලා නැති නිසා පළාත් සභා ඡන්දේ කල් ගිහලා මාස අවුරුදු 7යි දැන්. පළාත් සභා ක්‍රමයේ දැන් කල් ගිහලා අවුරුදු 7යි. ඒතර පළාත් සභා කල් ගිහලා අවුරුදු 7ක් වෙන වෙලා වෙනකොට තවම බැරි වුණා මේ රනිල් රාජපක්ෂලා දෙගොල්ලොම දැන් එකට ඉන්නේ. එක වෙලාවක දිනේෂ් ගුණවර්ධන වාර්තාව ප්‍රතිලිප්ත ගත්තේ නැහැ වික්‍රමසිංහගේ ආණ්ඩුව. දැන් වික්‍රමසිංහ ජනාධිපති දිනේෂ් ගුණවර්ධන අගමැති. දැන් එහෙනම් මේ සීමා නිර්ණය කිරීම අවසන් කරන්න පුළුවන්. මේගොල්ලෝ කරන්නේ නැහැ ඡන්දවලට බයයි. සදන් පාර්ලිමේන්තු මැතිවරණයේ කැඳවීම පිළිබඳ සාකච්ඡාවක් එනකොට ඒ සාකච්ඡාව ඇතුළේ තාපහු මේ තව තැනකට ඡන්දය කල් දැමීම සඳහා වෙච්ච තැනකට නම් යන්න යන්නේ මතක තියාගන්න මේ පාර්ලිමේන්තුවට වැඩි කල් ඉන්න වෙන්නේ නැහැ. ඒ නිසා මේ සමානුපාතික ඡන්ද ක්‍රමයක් කේවල කොට්ටාස ක්‍රමයක් කලවම් කරලා දැන් මේ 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 පාර්ලිමේන්තුව තෝරන්න හදන රටේ ජනතාවගේ උමනාවකටද නැහැ. මේගොල්ලෝ යන්න බයට යන්න නැතුව ඉන්න බලය තියාගන්න මේ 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 හදන කුමන්ත්‍රණ. ඒ නිසා රටේ ජනතාව නව ව්‍යවස්ථාවක් හදන්නත් එක්ක තමයි ජාතික ජන බලවේගයට බලය දෙන්නේ. එතකොට රටේ ජනතාව මේ ඡන්ද ක්‍රම වෙනස් කරයි. ජනතාවගෙන් අහලා ඒකට අවශ්‍ය ගැළපෙන විදියට අපි ඡන්ද ක්‍රම හදයි. ඒ නිසා එතනට මේක යන්න නොදී දැන් මේගොල්ලෝ තමන්ගේ බලය තියා ගැනීම සඳහා කුමන්ත්‍රණ කරමින් තිබෙනවා. ඒ නිසා මේ මොන කුමන්ත්‍රණ කරත් දැන් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා කැබිනට් මණ්ඩලයට කියලා තියෙනවා ජනාධිපතිවරණයට ලෑස්ති වෙන්න කියලා. ඒක ජනාධිපතිවරණයට ලෑස්ති වෙන්න කියලා කියන්නේ ඔක්තෝබර් මාසේ 5 හෝ 12 ජනාධිපතිවරණය තියන්න ඕනේ. මොකද ව්‍යවස්ථාව අනුව අපේ රටේ ජනාධිපතිවරයෙක් නැතුව දවසක්වත් යන්න බෑ. ජනාධිපතිවරයාගේ දූර කාලය අවසන් වීමට මාසකට පෙර ජනාධිපතිවරණය පැවැත්විය යුතුයි කියලා තමයි ව්‍යවස්ථාවේ තියෙන්නේ. ඒ නිසා ජනාධිපතිවරයාගේ දූර කාලය අවසන් වෙනවා නොවැම්බර් මාසේ 18 මේ ඉන්නේ කොටා දින ජනාධිපති කෙනෙක් ගෝඨාභයගේ කොටේ මේ වික්‍රමසිංහ අදින්නේ. ඒ නිසා කොටා දින ජනාධිපති කලින් ජනාධිපතිනේ කැඳවන්න බෑ. ඒ නිසා ඔහුට ජනාධිපතිවරණය කැඳවන්න පුළුවන් වෙන්නේ ඔක්තෝබර් මාසේ 5 හෝ 12 කියන දවස් දෙකෙන් එහෙක. ඒ කියන්නේ අගෝස්තු 18න් පස්සේ මැතිවරණ ක්‍රියාවලිය පටන් අරගෙන තියෙන්නේ. ජූලි මාසේ 20 විතර වෙනකොට මැතිවරණ කොමිසම ඡන්දේ පටන් ගන්නවා. දැන් මේ ඉස්සරහට එන අවුරුදු සමය ඊළඟට මැයි දිනේ ඉවර වෙලා රටේ ජනතාව මැතිවරණයකට තමයි ලෑස්ති වෙන්නේ ජනාධිපතිවරණයකට. ඒ නිසා දැන් පොහොට්ටුව සජබ මේ ජාතික ජනබලවේගයේ ජයග්‍රහණයට බය වැදිලා දැන් කට්ටියම එකතු වෙලා මහා මැතිවරණයක් ගැන කතා කරනවා. අපි කියන්නේ රටේ ඕනම ඡන්දයකට ජාතික ජනබලවේගයේ සූදානම්. කොයි ඡන්දයවත් ජාතික ජනබලවේගයේ ජයග්‍රහණය කරනවා ඒ වෙනුවෙන් රටේ ප්‍රගතිශීලී බලවේග එකතු වෙමින් තියෙනවා. ඒ නිසා ඒ ගැන සැකයක් තියාගන්න ඕනේ නැහැ. මොකද අපි දකිනවා මේ වෙනකොට ආණ්ඩුව ඇතුලේ තියෙන විචිකිච්ඡාව සහ ආණ්ඩුවේ ක්‍රියාමාර්ග කොච්චර කණ්ඩායම් සහ මේ විසම වෙලාද තියෙන්නේ කියලා. දැන් කෝප් කමිටුවේ සභාපතිරයා පත් කරේ කාගේ උමනාවටද? වික්‍රමසිංහ ආණ්ඩුවේ කෝප් කමිටුවේ සභාපති බවට රෝහිත අබේගුණවර්ධන පත් වෙනවා. අල්ලසා දෝෂණ විමර්ශන කොමිසමේ වත්කම් අයතාලේ සුපයා ගැනීම අල්ලස් නඩුවක් තියෙන්නේ. අල්ලස් නඩුවක්. දැන් අල්ලස් ගත්ත මිනිහෙකුට කෝප් කමිටුවේ සභාපතිකම දුන්නා මේක හරියනවද? දැන් ඔන්න කෝප් කමිටුවේ මන්ත්‍රීවරු එකා පිටිපස්සේ එකා ඉල්ලාස් වෙන්න පටන් අරන් තියෙනවා. ඉතින් හත්වලාමේ පත් කරන්න යෝජනා කරනකොට කණ්ඩායම් රැස්වීමකවත් කතා කරේ නැද්ද? ඒ වෙලාවේ කියන්න තිබෙන්නේ නැද්ද මේක දැම්මොත් එම අපේ රෙදි ගලවන් කෝප් එකේ වාඩි වෙන්න ඕනේ කියලා? මේ හාදයා මේ හරබැරවත් හරියට වැඩේ දන්නේ නැහැ. මේ කෝප් කමිටුව කියලා පොදු ව්‍යාපාර බිඳ කාර්ක සභාව. ඒක ඇතුලේ ඉඳන් මේ ලොකු වැඩක් කරන්න තියෙනවා. මෙයාට චෝදනාවක් තියෙනවා. අධි චෝදනාවක් තියෙන නඩුවක් උසාවියේ තියෙනවා.
එහෙම තියෙද්දි අල්ලස්සා දූෂණ විමර්ශන කොමිසමේ චෝදනා ලබලා ෆයිල් එකක් තියෙන මිනිහෙක් මේක දාන්න ඕනේ කියලා කියන්න දුන්නේ නැද්ද? දැන් කට්ටිය ඉල්ලාස් වෙනවා. දැන් ඉල්ලාස් වීමෙන් පේනවා වික්‍රමසිංහ ආණ්ඩුවල තියෙන විරෝධය. එනිසා දැන් කෝප් කමිටුව පත් කිරීම විතරක් නෙමෙයි මේ වෙනකොට මැතිවරණය පිළිබඳ සාකච්ඡාවත් මේ විදිහට යනවා. එනිසා ජනාධිපතිවරණය පැවැත්වීම පිළිබඳ තමයි සාකච්ඡාව දැන් තියෙන්නේ. ඒ නිසා ජාතික ජන බලවේගය ඕනෑම දෙයකට ලෑස්ති. ඒ වෙනුවෙන් මේ රටේ ජනතාව ජාතික ජන බලවේගයේ ජයග්‍රහණය දැන් පෙළ ගැහෙමින් ඉන්නේ. අපි හරි කැමති උසාවියෙන් හම්බ වෙන්න. අනේ එන්න කුසාවි. මොකද අපිටත් ඕනේ ඒගොල්ලෝ දාන නඩුවකට හරි කමන්නේ උසාවියට ආපුවා මේ ආගේ රෙදි ගලවලා පෙන්නන්න අපි උසාවි වල. මේ රටේ අධිකරණ පද්ධතියට මේගොල්ලෝ එන්න බයයි. ඒ නිසා අපි කියනවා අපි උසාවියෙන් හම්බමු රෝහිත දාන්න නඩුවක්. අපි උසාවියද ගනුදෙනු බේරගම එන්න. අපි දැක්කා දැන් මේ ජීවනේ මෙහෙමන රසික රාජපක්ෂ මහත්තයා ලංකාවට එනවා. දැන් ඌවට තමයි මේ ජීවන ව්‍යාපාරේ කෝට්ටුවේ ක්‍රියාත්මක වෙන්නේ. රටේ ඉන්න බැරුව පැනලා ගිය මිනිහෙක් කපුටු කාක්කියේ කී රටේ ජනතාව එලවලා දාපු මිනිහෙක් ආපහු ආවා කියලා ජාතික ජන බලවේගය නවත්තන්නවා ජාතික ජන බලවේගයට බලපෑමක්වත් දශමකින්වත් කරන්න බෑ. ඔවුන් දැන් ඉවරයි එක්ස්පයර් දැන් ෆේල්. එනිසා දැන් අපි දැක්කනේ ගෝඨාභය ආවහම පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 120ක් ඉන්නවා කියන පොහොට්ටුවෙන් 18 දෙනයි කටුනායකයන්නේ. දැන් පොහොට්ටුවට හොයාගන්න බෑ කට්ටිය ඉන්නේ රනිල් ගොඩක්ුවේද මහින්ද ගොඩක්ුවේද කියලා. ඒ නිසා දැන් බැසිල් හොයන්න හදනවා කට්ටිය ඉන්නේ මොන ඩොක්ුවේද මොන සාක්කුවේද. ඒ නිසා දැන් සජිත්ටත් වෙලා තියෙන ඕකම තමයි. සජිත්ගේ කට්ටියත් රනිල් උගණ්ඩායන් කිව්වම එකෙක් යනවා, ඇමරිකාවෙන් කිව්වම තව කෙනෙක් යනවා, ඕස්ට්‍රේලියාවෙන් කිව්වම තව කෙනෙක් යනවා, ඩුබායියන් කිව්වම තව කෙනෙක් යනවා. සජිත් කියනවා මං තමයි විපක්ෂය කියලා. හැබැයි යන්නේ රනිල් එක ගමන් බිම. ඒ වගේ තමයි බැසිල්ටත් වෙලා තියෙන්නේ. ඉන්නේ බැසිල් එක කිව්වට රනිල්ගේ ආණ්ඩුවේ දැන් වරප්‍රසාද ගනිමින් වැඩ කරමින් තියෙනවා. දැන් බැසිල්ට හොයාගන්න බෑ, මහින්දලාට හොයාගන්න බෑ. එනිසා තමයි රාජපක්ෂලා කිව්වේ අපි අපේක්ෂකෙක් දාන්නේ නැහැ කිව්වා. එනිසා දැන් වික්‍රමසිංහත් එක්ක අවබෝධකින් යන්නේ. එනිසා බැසිල් ආවා කියලා රනිල් රාජපක්ෂ ආණ්ඩුවට එරෙහිවගෙන යන මේ ක්‍රියාමාර්ග කිසිවක් නවතින්නේ නැහැ. එකෙන් කිසිදු හානියක් ජාතික ජන බලවේගෙට එන්නේ නැහැ. බැසිල් එනවා කියලා කියන්නේ තවත් ජාතික ජන බලවේගෙට වාසියක් සහ ජනතා විරෝධය තවත් මේ ආණ්ඩුව විරුද්ධ වැඩි වෙනවා. එනිසා ආණ්ඩුවේ විරෝධය තවත් උස්සන්න කරනවා මිස ඒ හරහා ජාතික ජන බලවේගයට එන පිරිස වැඩි වෙනවා මිස අඩු වෙන්නේ නැහැ. ඔව් ඒකනේ. දැන් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා ජනාධිපතිවරණය තියන්නේ කිය කියනකොට පොහොට්ටුව මහමැතිවරණය තියන්න කියලා ඉල්ලනවා. ඒකට හේතුව තමයි පොහොට්ටුව බලනවා ජනාධිපතිවරණේ තියලා මහමැතිවරණේ තිබ්බොත් අනිවාර්යෙන් විරේක ගත්තා වගේ මේගොල්ලෝ ඔක්කොම සුද්ධ සුන්නත් දූවිලලා යනවා. ජාතික ජන බලවේගයේ නායක අනුර දිසානායක සහෝදරයා ජනාධිපති වුණාට පස්සේ රටේ සියලු ජනතාව ඔය තැන්වල ලැගලා ඉන්න මිනිස්සුත් ගම්වල ආපහු ජාතික ජන බලවේගෙත් එකතු වෙන්නනවා. මොකද මේක දැවැන්ත ජනතා ජයග්‍රහණයක් බවට පත් වෙනවා. ඒකට බය වෙලා ඒගොල්ලෝ බලනවා ජනාධිපතිවරණයට පෙර මහමැතිවරණය තියාගත්තොත් මන්ත්‍රීවරු කීයක් ඉන්නවද කීයක් බේරගන්න පුළුවන්ද කියලා කල්පනා කරනවා. හැබැයි ඉතින් වික්‍රමසිංහට මේක අදාළ නැහැ. මොකද ඔහුට පක්ෂෙකුත් නැහැ, ඡන්දෙ ඉල්ලන්න ලකුණකුත් නැහැ. දැන් වික්‍රමසිංහ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා මොකෙන්ද ඡන්දෙ ඉල්ලන්නේ? UMP එකෙන්ද? අලියාගෙන්ද? නැත්නම් ටෙලිෆෝන් එකෙන්ද? එහෙම නැත්නම් පුටුවෙන්ද? එහෙම නැත්නම් පොහොට්ටුවෙන්ද? එහෙම නැත්නම් මොකක් හරි මලබෙරයකින්ද? මොකෙන්ද රනිල් වික්‍රමසිංහ ඡන්දෙ ඉල්ලන්නේ? දැන් ඡන්දෙ ඉල්ලන ලකුණකුත් හොයාගන්න වෙන වික්‍රමසිංහට. ඒ නිසා පොහොට්ටුව මේ තමන්ගේ සහය දෙන්නම් කිය කිය වික්‍රමසිංහට දැන් කියලා මහමැතිවරණේ තියාගමු. එතකොට අපිට අපේ ලකුණ හොයාගන්න පුළුවන්. හැබැයි රනිල් වික්‍රමසිංහ දන්නවා මහමැතිවරණේ කලින් තිබ්බොත් එහෙම ඒත් පරාදයි. පෙරදුනහම වික්‍රමසිංහට කලින් යන්න වෙනව විතරක් නෙමෙයි අපේක්ෂකකමත් නැති වෙනවා. ඒ නිසා වික්‍රමසිංහ දැන් බලනවා මේ පැත්තේ ජනාධිපතිවරණේ තියන්න බැසිල්ලා හදනවා මහමැතිවරණේ තියාගන්න. මේකෙන් හරි පැහැදිලි දැන් අර රනිල් වික්‍රමසිංහ තෝරගත්තා කියපු බැසිල්ලට දැන් තෝරා ගැනීමේ පළවිපාක අර කුම් මොනාද කෑවානම් දුක් විඳපම් බලලෝ කියලා කියන්නේ. ඕක තමයි ආපහු මේගොල්ලන්ටත් වෙලා තියෙන්නේ. ඒ නිසා දැන් මේගොල්ලෝ තමන් පත් කරගත්ත ජනාධිපතිගෙම්ම අඩන්තේට්ටම් වලට ලක් වෙමින් ඉන්නවා. තමන්ගේ ඉලක්කයට යන්න බැරුව අපි දැක්ක දැන් මේ ඔබතුමාලා කියනවා ජයග්‍රහණ කරනවා කියලා අපි දන්නවා. දැන්
සමගි ජන බලය ගෙනායකයක් කියන අපි ලොකු සංධානයක් නිර්මාණය කරගෙන මේ ජනාධිපතිතුමා ඉදිරිපත් වෙනවා කියලා. එතුමාට තමයි මේ ජනතා කැමැත්ත තියෙන්නේ. දැන් එතුමා ජනතා කැමැත්ත තියෙන්නේ කොහොමද කියලා හොයාගන්න හාල් බෙද බෙද යනවා. දැන් අපි කොහේ හරි මොනා හරි බඩු බෙදන ඔබ දැක්කද? අනුරාධපුරේ කාන්තා රැලිය දැකලා අනුරාධපුරේ දේශපාලඥයෝ දැන් රට දාලා යනවා. එක්කෙනෙක් රට දාලාම ගියා. ගියපාර පොහොට්ටුවේ මන්ත්‍රී දැන් උද්දික රට දාලාම ගියා. දන්නවා දැන් මේක ඉවරයි. සුද්ධ සුද්ධත් දූවිලි වෙනවා එන්නේ නැහැ. දැන් සජබේ රැස්වීම් තිබුණාද? තිබුණ රැස්වීම් වල ජනතා පෙළ ගැස්ම කොහොමද? අපිව කොපි කරන්න ගිය කාන්තා රැස්වීම් තිබ්බද? තරුණ රැස්වීම් තිබ්බා. කොහොමද වුනේ? මොකද්ද සිද්ධ වුනේ? ඈ ඒ ඔක්කොගෙම හරි පැහැදිලි මේ රටේ අද ත්‍රිරෝද රට සංගම් අනුරාධපුරයේ රැස්වීමකට එකතු වෙනවා. අද සමෘද්ධි ව්‍යාපාරයේ ජාතික ජන බලවේගයත් එකතු වෙලා තියෙනවා. අද ත්‍රිවිධ හමුදා විශ්‍රාමිකෝ ජාතික ජන බලවේගයත් එකතු වෙලා තියෙනවා. පොලිසියේ විශ්‍රාමිකෝ ජාතික ජන බලවේගයත් එකතු වෙලා තියෙනවා. කාන්තාව ජාතික ජන බලවේගයත් එකතු වෙලා තියෙනවා. දැන් කුස්සියෙන් කුස්සියට ගහලා ඉස්කෝලේට ගහලා ඉස්පිරිතාලේට ගැහුවට පස්සේ වික්‍රමසිංහයි ඔක්කොම එකතු වෙලා දැන් මේ එළියට බහැලා තියෙනවා. අපේ රටේ කම්කරු, දීවර, ගොවියෝ, වෘත්තිකයෝ, වෛද්‍යවරු, බැංකුකරු, නීතිඥයෝ, දොස්තර මහත්වරු, මේ කලාකරුව ගෞරවනීය ස්වාමින් වහන්සේලා ඇතුළු ආගමික නායකයන් සියලු දෙනාමත් දැන් ජාතික ජන බලවේගයත් එක්ක අත්වල බලන්න. ඉතින් සජිත්ට ඉන්නවා ඉන්නවා කියලා කියන කට්ටිය පෙන්වන්න එපැයි. දිනන්න පුළුවන් නම් දිනනවා. මෙන්න මේක මේ බලවේගයක එකතු වෙලා අපි දිනන්නේ කියලා කියන්න එපැයි. දැන් අපි දවසකට රැස්වීම් කීයක් තියෙනවද? අපි සතියකට දැවන්ත ජනතා රැස්වීම් කීයක් තියෙනවද? අපේ ජාතික ජන බලවේගයේ නායක අනුරුද්ධ සානායක සහෝදරයා රැස්වෙන. සජිත් මොකද කරන්නේ? බඩු බෙද බෙද යනවා, ඡන්දය එකතු කරන්නේ. ඒ නිසා බෙදලා එකතු කරන යුගය අවසන් කියලා රනිල් රාජපක්ෂලා වගේම සජිත් ප්‍රේමදාසත් දැනගන්නේ මේ මැතිවරණයෙන් පස්සේ. මේ රටේ මිනිස්සු මේ අවුරුදු 76ක් මේ රට මෙතෙන්ට ගෙනාපු ඒවට දායක වෙච්ච රනිල්ලා රාජපක්ෂලා සජිත් ඇතුළු සියලු දෙනාට පාඩම් උගන්වලා ජාතික ජන බලවේගයේ ජයග්‍රහණය කරනවා කියන එක සහතිකයි. අනිවාර්යෙන් මේ විශ්වාස භංගෙන් කතානායක දිනුනොයි. මේ කතානායකට අර හරියට කෙහෙලිය රඹුක් වැල්ලගේ විශ්වාස භංගේ වගේ පාර්ලිමේන්තුව ඕනෑ මලමිනියකට අත උස්සනවා. ඕනෑ මලදානයකට අත උස්සනවා පාර්ලිමේන්තුව. විරුද්ධ වුණාට වැඩක් නැහැ. 120ක් ඉන්නවනේ මේ පොහොට්ටුවේ පත් වෙච්ච අය. ඒ නිසා ඒගොල්ලෝ අත උස්සන සමහරව පැනලා යනවා. පාර්ලිමේන්තුවේ ඉන්නේ නැහැ. ඇබ්සන් වෙනවා. ඇයි? ජනතාවත් එක්කම මේගොල්ලෝ ඉන්නේ. ඒ නිසා අපේ ජාතික ජන බලවේගය ලෙස මේ කතානායකවරයාගේ හැසිරීමට භාවිතාවට විරුද්ධව අපි ඡන්ද දෙන කතානායකට දරන්නේ මේ මුළු පාර්ලිමේන්තුවටම විරුද්ධව අපි මේ දෙන්නේ. ඒ නිසා මේ පාර්ලිමේන්තුවම යන්න ඕනේ නේ. හරිනම් කෙහෙලිය රඹුක් වැලට අත උස්සපු මන්ත්‍රීවරු තමන් තමන්ගේ කනගාටුව සහ තමන්ගේ තමන් මේ කරපු වැරද්ද බාර ගන්න එපැයි. දැන් අර ඇතුලේ ඉන්නේ ජනතාවට බ්ලඩ් මිනිස්සුන්ට බෙහෙත් වෙනුවට වතුර විදපු ඇමතියෙක්නේ. සමූහ ඝාතන වලට වග කියන්න ඕනේ. හරිනම් සමූහ මිනිමැරුම් වගේ මේ හරියට සංවිධානාත්මක කරන සමූහ මිනිමැරුම් බෙහෙත් ඌමනා තැනට වතුර දුන්නාම අවශ්‍ය බෙහෙත් එක ඇඟට ලැබුණ නැතුනම මේ මිනිස්සයා මැරෙනවා පිළිකාරෝහලේ. දෙන්න සමූහ ඝාතන වලට සම්බන්ධ චෝදනා හරිනම් ගොනු කරන්න ඕනේ කේලි රඹුක් කළාට. දැන් එහෙම රැකපු මිනිස්සු ඉන්න පාර්ලිමේන්තුවක් නේ මේක. පගාරං උසාවිය අවුරුදු 5කට ඇඟ බඳපු මිනිහ කැබිනට් එකේ ඉන්න පාර්ලිමේන්තුවක් නේ මේක. නඩු තියන ජනතා මුදල් රජේ බදු ගෙවන් නැතුව හොරා කාපු ජොන්ස්ටන්ලා ඉන්න පාර්ලිමේන්තුවක් නේ මේක. ඈ ප්‍රසන්න රණතුංගලා ඉන්න පාර්ලිමේන්තුව. ඒ නිසා මේ මුළු පාර්ලිමේන්තුවට විරුද්ධව තමයි මේ විශ්වාස භංගේ තියෙන්න ඕනේ. ඒ නිසා ජනතාවේ විශ්වාසය භංග කරලා තියෙන්නේ මේ පාර්ලිමේන්තුවේ ඡන්ද විමසලා මේක පරද්දන්න බෑ. ඒ නිසා ඡන්දෙකින් මේ රටේ ජනතාව මේ ආණ්ඩුවයි මේ පාර්ලිමේන්තුවයි දෙකම පරද්දනවා. Dasatha News ප්‍රධාන පෝත්‍රිකාංශය සවස 6:25ට Supreme TV ඔස්සේ දවසේ Dasatha පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න Dasatha YouTube නාලිකාව subscribe කරන්න.